හලෝ ගයිස් කොහොමද ඔන්න අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Renegade Immortal episode 10 එක වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපේ channel එක subscribe කරන්න බැරි වුණා නම් subscribe කරන්න කියලා. එතකොට ඔයාලට මේ වගේ වීඩියෝස් දිගටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. අද episode එක ටිකක් විශේෂ එකක්. ඇයි මම එහෙම කිව්වේ කියලා ඔයාලට episode එක බැලුවහම තේරෙයි. එහෙනම් වැඩි කතා නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. කතාව පටන් ගන්න උත්සවයකින්. ඒ උත්සවය සංවිධානය කරන්නේ වැංග් පවුලේ අය. මේක සාම්ප්‍රදායික උත්සවයක්. වැන්ලින්ගේ හතරවෙනි මාමා කියන්නේ වැන්ලින් මේකට සහභාගී වෙන්නේ නැති එක ගැන අපිට කනගාටුයි කියලායි. වැන්ලින්ගේ අම්මයි තාත්තයිත් මෙතන ඉන්නවා. අපිට පේනවා වැංග් හාව කියන්නේ අර වැන්ලින් එක්ක තව සහෝදරයෝ දෙන්නෙක් මුලින්ම කල්ටිවේෂන් කරන්න යන්නේ. අන්න ඒ දෙන්නගෙන් කෙනෙක්. අර පොඩ්ඩක් කපටි කෙනෙක් හිටියේ. අන්න එයා. දැන් එයා ඉන්නේ චීගනත්වයේ සිව්වන මට්ටමේ. ඒ වගේම එයා සුවාන්ඩෝනිකායේ කෙනෙක්. ඊළඟට වැංසුවෝ පෙන්නනවා. වැංසුවෝ නම් ගොඩක් දක්ෂ විදිහට පුහුණු වීම කරලා එයා චීගනත්වයේ 11 වන මට්ටමේ තමයි ඉන්නේ. එකපාරටම මෙතෙන්ට දර්පණ කණ්ණාඩියක් ඕපන් වෙනවා. ඒක ඕපන් කරන්නේ චීන්. එහෙමත් නැත්නම් අර සුදුරු ඇවුලක් තිබ්බ කෙනා. අර ටෙන්ග් හුවාන් යුවන් උදව් ඉල්ලුවේ. අන්න එයා. එතෙන්ට ටෙන්ග් හුවාන් යුවනුත් එනවා. හැමෝම කලබල වෙනවා. වැංසුවෝ අහනවා ඇයි ඔබතුමා මෙතෙන්ට ආවේ කියලා. ටෙන්ග් හුවාන් යුවන් කියන්නේ මං කෙනෙක්ව හොයාගෙන ආවා කියලා. ඊළඟට කතාව වැන්ලින්ට මාරු වෙනවා. වැන්ලින් ඉන්නේ යුද පිටියේ. දැන් නම් ගොඩක් තියුණු තත්වයට මේ යුද්ධෙපත් වෙලා. වැන්ලින්ට මෝරෝන් පහර දෙන්න උත්සාහ කරනවා. ඉතින් වැන්ලින් මෝරෝන්ගෙන් බේරෙන්න උත්සාහ කරනවා. ඒ වගේම තවත් නිකායන් වල කට්ටිය මේ යුද්ධයට සම්බන්ධ වෙලානේ. ඒ අය වැන්ලින්ට පහර දෙන්න හදනවා. මොකද දැන් වැන්ලින් තමයි මෙතන සිහියෙන් ඉන්න එකම ශිෂ්‍යයා. අනිත් අය සොම්බි වෙලානේ. වැන්ලින් ඒ අයටත් පහර දෙනවා. ආයෙත් කතාව මාරු වෙන්නේ වැන් පවුලට. ටෙන්ග් හුවාන් යුවන් වැන් පවුලේ අයගේ ලේ පරීක්ෂා කරනවා. ඊට පස්සේ හොයලා බලනවා වැන්ලින්ට සමීපතම අය කවුද කියලා. ඒ වගේම ඒ ලේ පාවිච්චි කරලා වැන්ලින් ඉන්නේ කොහෙද කියලාත් හොයනවා. එකපාරටම වැන්ලින් මෙතෙන්ට එනවා. හැබැයි වැන්ලින්ගේ ඇත්තම ශරීරය නෙවෙයි. වැන්ලින්ගේ මනස විතරයි මෙතෙන්ට සම්බන්ධ වෙන්නේ. වැන්ලින්ගේ අම්මයි තාත්තයි වැන්ලින්ට පේනවා. වැන්ලින් මේ පැත්තට දිව්වත් වැන්ලින්ට තමන්ගේ අම්මවයි තාත්තවයි අල්ලන්න බෑ. අම්මයි තාත්තයිත් වැන්ලින් ගැන වද වෙනවා. ඒ වගේම වැන්ලින්ට ටෙන්ග් හුවාන් යුවනුත් පේන්න පටන් ගන්නවා. හැබැයි ඇත්තටම වැන්ලින් ඉන්නේ තාමත් යුද පිටියේ. ඒ වගේම යුද පිටියේ කට්ටිය වැන්ලින්ට පහර දෙනවා. හොඳයි දැන් ඔයා කරපු වැරද්දට ඔයාගේ පවුල ලේවලින් වන්දිගවයි කියලායි ටෙන්ග් හුවාන් යුවන් කියන්නේ. වැන්ලින් මේ වෙලාවේදී අර ටෝකන් එක අරගෙන ඒකෙන් ෂීල්ඩ් එකක් දානවා. ඒකෙන් වැන්ලින්ට පුළුවන් වෙනවා තමන් ඉන්නේ යුද පිටියෙන් ආරක්ෂා වෙන්න. මොකද කිව්වොත් දැන් වැන්ලින්ගේ මනස යුද පිටියේ නෑනේ. වැන්ලින්ගේ හතරවන මාමා ඇයි ඔය අපේ පවුලට මෙහෙම කරන්නේ කියලා ටෙන්ග් හුවාන් යුවන්ට කෑ ගහන්න පටන් ගන්නවා. මෙතනදී ටෙන්ග් හුවාන් යුවන් වැන්ලින්ගේ පවුලට පහර දෙන්න හදනවා. වැන්ලින්ගේ අම්මටයි තාත්තටයි එයා පහර දෙන්න හදලා ඒ පහර වෙන පැත්තකට හරවනවා. ඒක නිසා වැන්ග් පවුලේ කෙනෙක් නැති වෙලා යනවා. වැන්ලින් කෑ ගහන්නේ ඇත්ත. මම එයාව මැරුවා. මං ටෙන්ග්ලිව මැරුවා තමයි. හැබැයි ඔයා ඇවිත් මාව මරන්න ඕනේ එකට. නැතුව මගේ පවුලේ අයට මේ විදිහට දුක් දෙන්න එපා. ඉක්මනටම ඇවිල්ලා මාව හොයාගෙන මරනවා. ටෙන්ග් හුවාන් යුවන් ඔච්චර නොයිවසිලිවන්ත වෙන්න එපා කියලා කියනවා. ඊට පස්සේ එයා යෂ්ටියක් එළියට ගන්නවා. ඒකෙන් භූතාත්ම මෙහෙම මතුවෙනවා. ඒක දුමක් බවට මාරු වෙනවා. වැන්ලින් ඉන්න ඇත්තම යුද පිටියත් අපිට පෙන්නනවා. වැන්ලින් තරහෙන් කෑ ගහනවා. ඊට පස්සේ එයා ෂීල්ඩ් එකට පහර දෙනවා. ඇත්තටම එයා පහර දෙන්නේ ටෙන්ග් හුවාන් යුවන්ට. ඒත් ඒවා වදින්නේ එයා ඉන්න ෂීල්ඩ් එකට. ඒකට හේතුව තමයි වැන්ලින් ඇත්තටම මෙතන නෙවෙයි ඉන්නේ. මේක නිසා මෝරෝන්ට පුළුවන් වෙනවා වැන්ලින්ව අල්ලගන්න. දැන් වැන්ලින්ට ගොඩක් තරහ ගිහිල්ලා ඉන්නේ. වැන්ග් හාවගේ අම්මයි තාත්තයි එයාගේ ඇස් ඉස්සරහම නැති වෙනවා. වැන්ග් සූවෝගෙත් එහෙමයි. මෙයාලට කරන්න කිසි දෙයක් නැහැ. වැන්ලින්ට ගොඩක් තරහ යනවා. තමන්ගේ ප්‍රජාව නැති වෙන දිහා වැන්ලින්ට බලාගෙන ඉන්න බෑ. නැති වෙන සියල්ලන්ගේම බලයන් ටෙන්ග් හුවාන් යුවන් ගාව තියෙන යෂ්ටියේ කොඩියට ඇදලා ගන්නවා. වැන්ලින්ට තවත් මේක බලාගෙන ඉන්න බෑ. ඒත් එයාට කරන්න දෙයක්වත් නැහැ. වැන්ග් සුවෝ හා වැන්ග් හාව තරහෙන් කෑ ගහනවා.
හැබැයි වැංගහව ගාවට ආපු වැංසුවෝ කියන්නේ අපි කෑ ගහලා වැඩක් නැහැ. අපි ජීවත් වෙලා ඉන්න ඕනේ. ඒ පලි ගන්න කියලා. මෙතනදී ටෙන් හුවාන්යුවන් වැලින්ගේ හතරවන මාමට පහර දෙන්න හදද්දී ඒක චීන් නවත්තනවා. චීන් කියන්නේ මට යාව ඕනි කියලායි. එයාව විතරක් ඉතුරු කරන්න කියලා කියනවා. එතකොට මේ ශිෂ්‍යයෝ දෙන්න කියලා ටෙන් හුවාන්යුවන් කියද්දී ඒ දෙන්නට පහර දුන්නාට මට කමක් නැහැ. හැබැයි ඔයා දන්නවනේ එයාලා සුවාන්ඩෝනිකායේ. ඔයාට පූනන්සිට උත්තර බඳින්න වෙයි. මෙහෙම චීන් කියද්දී ටෙන් හුවාන්යුවන් හිතනවා එයාලා විනාශ කරන්න ඕනේ නැහැ කියලා. පූනන්සි කියන්නේ යාළුවනේ සුවාන්ඩෝනිකායේ ප්‍රධානියා. වැලින්ගේ අම්මයි තාත්තයි බොහොම දුකෙන් වැලින් දිහා බලනවා. වැලින් කියන්නේ මට ඔයාලව ආරක්ෂා කරන්න ඕනේ. ඒත් කොහොමද? වැලින් මෙහෙම කල්පනා කරද්දී වැලින්ට මතක් වෙනවා එයා අම්මටයි තාත්තටයි පොඩි කරන්න කියලා දුන්න ජේඩ් පබළුව. වැලින් කිව්වේ කරදරයක් වුණොත් ඒක පොඩි කරන්න. එතකොට මට ඔයාලා ගාවට ආව හැකි කියලා. වැලින් කියනවා ඒක පොඩි කරන්න. ඉක්මනට ඒක පොඩි කරන්න. එතකොට මට ඔයාලා බේරගත්ත හැකි කියලා. හැබැයි වැලින්ගේ අම්මා පුතේ අපි ගැන කරදර වෙන්න එපා. ඔයාගෙන බලා ගන්න. ඔයාට ලොකු ගමනක් යන්න තියෙනවා. කරදරවල පැටලෙන්න එපා කියලා කියනවා. ඊට පස්සේ වැලින්ගේ අම්මයි තාත්තයිත් මෙතනින් නැති වෙලා යනවා. වැලින්ට මේක දරා ගන්න අමාරුයි. වැලින් දුන්න ජේඩ් පබළුව බිම වැටෙනවා. ඒකෙන් වැලින්ගේ අම්මා කටහඬ ඇහෙනවා. මගේ පුතා ඔයා තේරීපත් උනත් තේරීපත් නුනත් මට ඒකෙන් වැඩක් නැහැ. මම ඔයාට ආදරෙයි. ඔයා හැමදාම මගේ පුතා. වැලින්ගේ අම්මා කටහඬ ඇහෙද්දිම අර ජේඩ් පබළුවත් මෙතනින් නැති වෙලා යනවා. ටෙන් හුවාන්යුවන් කියන්නේ තව මාස 3කින් මං ගාවට එනවා. අපි යුද පිටියේදී හම්බෙමු. දැන් මතක තියාගන්නවා. තමුන් දොරටුව ගාවට ආවහම තමුන් එක්ක මම සටන් කරනවා. ඒ වගේම තමුන්ගේ අම්මගේ තාත්තගේ ආත්ම තාමත් මං ගාව තියෙනවා. ඒවා ඕන්නම් මාව හොයාගෙන වරෙන්. එයා වැන්ලින්ට තමන්ගේ අවසාන පණිවිඩය මේ විදිහට දෙද්දි වැන්ලින්ට ගොඩක් තරහ යනවා. එයා තරහෙන් ටෙන් හුවාන්යුවන් කියලා කෑ ගහද්දිම වටේ හැමෝම අයිස් වෙලා යනවා. ඒ වගේම වැන්ලින්ගේ හරයන් තෙරපෙන්න පටන් ගන්නවා. දැන් වැන්ලින්ගේ ජී මට්ටම ඉහළ යනවා. මේක නිසා අපේ වැලින් වෙනස්ම ස්වරූපයකට හැරෙනවා. එයා වටේ ඉන්න සොල්දාදුවන්ව අයිස් කරලා කුඩු කරලා දානවා. එයා ඉස්සරහට යන ගමන් තමන්ගේ අම්මයි තාත්තයි ගැන හිතනවා. එයාලා ගෙවපු සුන්දර කාලේ ගැන මතක් කරනවා. ආත්ම මුතුවටේ වැලින්ගෙන් එළියට ඇවිල්ලා වැලින්ගේ තුවාල සුව කරනවා. ඒ වගේම සිටුනාන්නුත් ඇහැරෙනවා. සිටුනාන් වැලින්ට කියන්නේ වෙච්ච හැම දෙම මට තේරෙනවා. ඒවා ගැන වැඩි හිතන්න එපා කියලා. මං උන් ඔක්කොම මරනවා කියලා වැන්ලින් කියනවා. ටෙන් හුවාන්යුවන් ඇයි මට මේ වගේ දෙයක් කරේ කියලා එයා හිතනවා. මගේ දෙමාපියන්ව මේකට ඇදලා ගත්තා. සිටුනාන් කියන්නේ ඔයාගේ ජී මට්ටම ඉහළ ගිහිල්ලා. ජී යන්නේ අදහස් කරන්නේ පුළුල් කියන එක. ෆිල්ම් රෝජි ඒක මිනිසුන්ට අනුකම්පා විරහිතයි. රාජධානියක් වුණත් විනාශ කරන්න ඒකට පුළුවන්. කිසිම පාලනයක් ඒකේ නැහැ. ඔයාට තව ඉස්සරහට යන්න අමාරු වෙයි කියලා සිටුනාන් කියනවා. වැන්ලින් මේ වෙලාවේ තරහෙන් hina වෙන්න පටන් ගන්නවා. සිටුනාන් කියන්නේ මට ඔයාගේ අම්මයි තාත්තයි බේර ගන්න තාමත් පුළුවන් කියලා. මට ඒකට ඕන වෙන දේවල් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අර කොඩිය. ඒ කොඩිය මට අනිවාර්යෙන්ම ඕනේ. ඒ වගේම ටෙන් හුවාන්යුවන් ගාවට ඔයා යන්න ඕනේ. මට තව ඔයාට ටෙලිපෝට් 3ක් ලබා දුන්න හැකි කියලා සිටුනාන් කියනවා. වැන්ලින් ඒකට කැමති වෙනවා. තව මාස 3යි තියෙන්නේ. මම මේකට පුරුදු වෙන්න ඕනේ. මං අනිවාර්යෙන්ම මෙතෙන්ට යනවා කියලායි එයා කියන්නේ. මාස 3ක් මේ විදිහට ගෙවිලා යනවා. වැන්ලින් ටෙන් හුවාන්යුවන් හොයාගෙන යුද පිටියේ දොරටුව ඕපන් වෙන තැනට යන්න සැරසෙනවා. වැන්ලින්ගේ ඉස්සරහා නිකායන් කිහිපයක කට්ටිය ඉන්නවා. වැන්ලින්නේ හැමෝටම තර්ජනාත්මකව කියන්නේ ඔයාලා හැමෝගෙම කූපන් මට දෙන්න කියලා. එයාලා මුලින් ඒකට කැමති වෙන්නේ නැහැ. හැබැයි වැන්ලින් මෙතන කිහිප දෙනෙක්ව අයිස් කරලා කුඩු කරලා දානවා. ඊට පස්සේ හැමෝම බය වෙනවා. ඒ හැමෝම තමන් ගාව තියෙන කූපන් වැන්ලින්ට දෙනවා. හැබැයි කූපන් 6යි වැන්ලින්ට හම්බෙන්නේ. 7 වෙනි කූපන් එක හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ සුවාන්ඩෝනිකායේ කූපන් එක. මෙතන ඉන්න කෙනෙක් කියන්නේ මාව බේරන්න. ඒක තියෙන්නේ ලියුමේ ගාව. මං ඔයාව ලියුමේ ගාවට එක්ක යන්නම් කියලා. ඔයාලට මතක ඇතිනේ ලියුමේ කියන්නේ යාළුවනේ අර සුවාන්ඩෝනිකායේ හිටිය ලස්සන කෙල්ලට. වැන්ලිනුත් ඒකට කැමති වෙනවා. ඒ කෙනා වැන්ලින්ව ලියුමේ ගාවට එක්ක යනවා. වැන්ලින් කියන්නේ මට ජීවිත හානි කරන්න ඕනේ නැහැ. ඔය කූපන් එක දෙන්න කියලායි.
ලියුමේත් වැන්ලින්ට කූපන් එක දීලා ජීවිත හානි නොකරට ස්තුතියි කියලා කියනවා. ඊට පස්සේ වැන්ලින් එතනින් ගිහිල්ලා නිල් බීස් කියලා තාක්ෂණයක් නිර්මාණය කරනවා. මේක පතුරක් වගේ දෙයක්. හැබැයි මේ පතුරට පුළුවන් මුළු ප්‍රදේශයක්ම අයිස් වලින් වහලා දාන්න. වැන්ලින් හිතන්නේ මම මේ තාක්ෂණය පාවිච්චි කරලා ටෙන්ග් හුවාන් යුවාන්ව විනාශ කරනවා කියලා. හිටුනාන් වැන්ලින්ට කියන්නේ ඔයා ඔය කූපන් 7න් 6ක් විනාශ කරන්න. එකක් තියාගන්න ඔයාගේ ආරක්ෂාවට කියලා. ඊට පස්සේ අභ්‍යවකාශ දොරටු ඕපන් වෙන තැනට කතාව මාරු වෙනවා. මෙතන කට්ටිය ඔක්කොම රැස් වෙලා ඉන්නේ. ප්‍රධානියා ලින්ගී, පූනාන්සි, ටැන්ග් හුවාන් යුවාන් ඒ වගේ නිකායන් වල ප්‍රධානීන්. වැන්ලින් මෙතෙන්ට එන්නේ නැහැ කියලායි ටෙන්ග් හුවාන් යුවාන් හිතන්නේ. එයා ඒ තරම් දුර්වලයිද කියලාත් හිතනවා. මොකද මේ වෙද්දි වැන්ලින් එනවා නම් ඇවිල්ලා අපිට පෙන්නනවා වැන්ලින් ඇත්තටම මෙතෙන්ට එනවා. වැන්ලින් කෑ ගහන්නේ ටෙන්ග් හුවාන් යුවාන් මං තමුන්ගෙන් පලි ගන්නවා කියලායි. මෙතනින් මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බෙමු ෆ්‍රෙන්ඩ්ස්. ගිහිල්ලා එන්නම්. ගුඩ් බයි.